ආයිබෝ බ්‍රේස්ලට් ගැන ලොකු එකේදලාම පොඩි ගෙදලාම ලොකු එකට දාන්න කියලා ඉල්ලීමක් තිබුණා. තැන්කියු. හරි දාන්න මං චුට්ටක් බ්‍රේස්ලට් ගත්ත පොඩි වීඩියෝ එකක්. මට ඒක තාම හරියට ගන්න බැරි වුණා. මේ දවස්වල ගෝල් රේට් එකත් ඇත්තටම වැඩි වැඩි වුණාට මොකද සේල් එකත් වැඩි. මං දා හදලා දාන්න. මෙතන මේ බ්‍රේස්ලට් එක ගත්තා. තව බ්‍රේස්ලට් සෙට් එකක් තිබ්බා. ජෙන්ස් එකෙන්ම පවුමෙන් තමයි පටන් ගන්න. ජෙන්ස් එක සාමාන්‍යයෙන් පවුම් තුන් කාලිදලම ඉතින් ගෝල් රේට් එකත් බලාගමු. ඩොලර් එක චූට්ටක් වැඩි වෙලා තියෙනවා දැනට 302 ගානක්. හරිද? රත්තරන්ත් වැඩි වෙලා තමයි මේ ගණන් වලට අඩු වුනේ. ඉතින් මේ මිල ගණන් බලනකොට ඩොලර් එක තව ටික ටික කොහොමම 302 නොදැනීම 320 වගේ වැඩි වෙද්දි දන්නේ නැහැ. ඡන්දෙන් පස්සේ මොනවා වෙද්දි දන්නේ නැහැ. හරිද? ඉතින් වාහන මිලත් මට නම් හිතෙන්නේ වැඩි වෙයි කියලා. ගෝල් රේට් එකත් අඩු වෙන එකකුත් නැති වෙයි. අනිත් රටවල් එක්කලා බලද්දි ලංකාවෙත් නෝමල්. හරිද? දැනට ඉතින් මොන හරි ප්‍රශ්න තියෙන කට්ටිය අනිවාර්යෙන් කමෙන්ට් එකක් දාන්න. බ්‍රේස්ලට් ගැන වීඩියෝ එකක් අරගෙන ඉන්නම් අපි. තැන්කියු.